මහත්තයාටත් කරදරයක් නොකරගෙන මටත් කරදරයක් නොකර සල්ලි ටික ගන්න. තේරෙන්නේ නැද්ද කියන්නේ? ඈ? තේරෙන්නේ නැද්ද කියන්නේ? ඈ? වැඩි වෙලාවක් නෑ. විනාඩියක් දෙන්න. හොඳට කල්පනා කරලා බලලා කියනවා සල්ලිද ජීවිතේද? මල්ලි මං කසාද බැඳපු මිනිහෙක්. මට සල්ලිත් නෑ. ජීවිතේකුත් නෑ මල්ලි.